මේ සයාගි. මං ආසයි අනේ ඔයගොල්ලන්ගේ වත්තට එන්න. මං දවසකුත් ඔයාට කිව්වා. මේ වත්ත සාරේ එහෙම ඉතින් ඔයාට ගැලපෙන තැනක් නෙමෙයි. ඇයි අනේ ඔයා එහෙම කියන්නේ? මං කවදාවත් වත්තකට ගිහිල්ලා නෑ. හා බලමුකෝ. මං බලලා කියන්නම් ඔයාට. මේ ඔයාගේ රිබන් එක මෙහා වෙලා. අතේ වතුරනේ පස්සේ ගැට ගහන්න. ඉන්නකෝ. මං ඔයාගේ ගැට ගහන්නම්. හඬ වෙන්න පණි. කොහොමත් ගෑන් ළමයාගේ රිබන් ගැට ගහනවා හොඳට පුරුදුයි වගේ. ඔව් ඉතින් අපේ අක්කගේ රිබන් එක ගැට ගැහුවෙත් මමනේ. ඔයා නම් මරුවනේ. Thank you.